15කට විහිදී ඇත මේ අස්සේ 15කට තව සමහරු එළි බැස්සේ 2030ට ලොව අවි වළුසා ගැස්සේ 700 කෝටියක් වැළලී පස් අස්සේ මතක තියාගන්න. ලෝක යුද්ධයක් ඇති වෙනවා කියන එකද අපේ? අනිවාර්යයෙන්ම 2030 වෙනකොට මමම කියන්නම් මේ ලෝක වගේ ලෝක තුනක් විනාශ කිරීමට න්‍යෂ්ටික අවි ගොඩ ගසා ඇත. වෙනවා. දැන ගහන්න දැන් කොච්චර කෝටි ඉන්නවද ලෝකෙ? බිලියන 7ක් ඉන්නවා අපි හැමෝම. හතකුත් ටිකක්. එහෙමයි. ටික ඉතුරු වෙද්දි 700 කෝටිය මේ පස් අස්සේ වැළලෙනවා 2030 අවුරුද්ද මතක තියාගන්න. ලංකා වෙලාවෙන් 2030 සැප්තැම්බර් 22 වෙනිදා උදේ 3:42ට ලංකාවේ වෙලාවෙන් ලෝකෙටම න්‍යෂ්ටික අවි ප්‍රහාරය වදිනු ඇත.